ඒයි ආයුබෝවන් සැම පිළිගන්නේ සාදරෙන්. අනුරාධපුර ගැන කියන්නේ මං ආදරෙන්. මලට ආස කොල්ලෝ ගේම ගැහුවේ මීටරෙන්. අවුව වැස්ස පුරුදු අපි නම් ගැහුනේ නෑ ඩෝ සීතලෙන්. රජ රට අපිට මේක දිව්‍ය ලෝකයක්. ඒ කොල්ලෝ කෙල්ලෝ එකතු වෙලා දැන් හෙව්වේ වෙනම ලෝකයක්. දෙමළ සිංහල මුස්ලිම් කියන්නේ නෑ භේදයක්. මෙහෙ ඉපදෙන්නට පිනක් ඕනේ බොලට ඒක හීනයක්. පුරා වෘත්තය ගැන නොදන්න උන් හිනා වෙති. වන්නිය කිය සමහර අය තැන් තැන්වල කතා වෙති. බණ්ඩිය පුරවන්නට අපි නැත්තම් බොල හඬා වැටි. හේනේ පැලක පොල් රොටියක රහ නම් යාළු ලොවෙත් ඇයි. උතුරු මැදම මාර වැව් බැඳිච්ච පළාතක්. ඒ අවුකන පිළිමය බලපන් ඒක වෙනම කලාවක්. රජ දුටු ගැමුණුත් හැදුව මේකේ පුදුම හිතෙන කතාවක්. අර මස්තානේ බැඳලා ගිහින් ගත්ත මම සමාවක්. කලබල නැති සාමකාමී නගරේ විසිතුරු ජීවිත ඇත හද අරණේ. කළු සුදු පාට මිනිසුන් අතරේ හිමිහිට යමු අපි ජීවන කතරේ. රජ රට මේක ඒක ගැව්වේ ඩිස්නේ..